සුබ දවසක් සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා මාධ්‍යවේදී හිතවතුන් සියලුම දෙනාට. ඒ වගේම මාර්ච් 12 ව්‍යාපාරයේ හැටියට ඉතාම ආදරයෙන් සහ ගෞරවයෙන් මාධ්‍ය සංගීන් පිළිගන්න කැමතියි. අද මාධ්‍ය සාකච්ඡාව පවත්වන්නට අපි තීරණය කළේ එළඹෙන 28 වෙනිදා තව දින දෙකකින් මේ රටේ දැවැන්ත ඉඩකඩක් තිබෙනවා. මොකද විධායක ජනාධිපතිවරයාට ඒ සඳහා බලතල තියෙනවා. එතකොට දේශපාලන ප්‍රවණතාවයන් අනුව ජනාධිපතිවරණය අවසන් වූ වහාම පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වීමේ සම්භාවිතාවයකුත් තියෙනවා. ඒකම දැනටමත් ප්‍රමාද වෙලා තියෙන ඒ වගේම නාම යෝජනා කැඳවලා තියෙන පළාත් පාලන මැතිවරණයේ ඕනම මොහොතක අලුත් පාලකයින්ට ඒ මැතිවරණය පැවැත්වීමේ හැකියාව තිබෙනවා. එකම ගැටලුව හැටියට මතු කරලා තියෙන්නේ මේ මුදල් පිළිබඳ ප්‍රශ්නේ. ඒ වගේම පළාත් සභා මැතිවරණයත් වසර 5කට වැඩි කාලයක් කල් ගිහිල්ලා තියෙනවා. ඒකත් මාස 3ක් වගේ කාලයක් ඇතුළත ආණ්ඩුවට අවශ්‍ය නම් මැතිවරණය පැවැත්වීමට හැකියාව තිබෙනවා. එතකොට මේකෙන් පේන්නේ ඉදිරි වර්ෂය නැත්නම් මේ වර්ෂය මේ රටේ ඡන්දදායකයින්ට තමන්ගේ පාලකයින් තෝරා ගැනීම සඳහා ඉඩකඩ ලැබෙන වර්ෂයක්. ජනාධිපතිවරයාගේ ඉඳලා පළාත් පාලන නියෝජනය දක්වා මහජන නියෝජිත ආයතන 4කට නියෝජිතයින් පත් කර ගන්නට මේ රටේ ජනතාවට ඉඩකඩ ලැබෙනවා. එතකොට ජනතාවට ලැබෙන ඉඩකඩින් කොහොමද ඵලදායී විදිහට සැබෑ ලෙසම ජනතාව නියෝජනය කරන ජනතාවගේ ජීවන මට්ටම ඉහළට ගේන්න පුළුවන් ජනතාව අපේක්ෂා කරන දේශපාලන සංස්කෘතියක් ගොඩනගන්න පුළුවන් පාලකයින් පත් කරගන්නේ කොහොමද කියන එක මේ වෙලාවේ තාම තීරණාත්මක සාධකයක් හැටියට අපි දකිනවා. මොකද මේ වර්ෂයේ මැතිවරණ ගණනාවක් තියෙනවා නම් ඒ නාමිකව මේ මැතිවරණ තියෙනවා වෙනුවට ඒ මැතිවරණ හරහා ඵලදායි ජනතා අභිලාෂයන් වලට අනුගතව කටයුතු කරන ජනතා අභිලාෂයන් වලට අනුව තීන්දුව తీරන ගන්න ඒ වගේම මේ රට මේ මොහොතේ මුහුණ බුදෙන් ගොඩ එන්න හැකියාව තියෙන ඒ දශක ගණනාවක් තිස්සේ මේ රටේ සමාජයේ සාකච්ඡා කරන අල්ලසෙන් දූෂණෙන් වෙලිලා තියෙන මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න පුළුවන් දේශපාලන නායකත්වයක් පත් කරගන්නට තියෙන අවුරුද්දක් තමයි මේ අවුරුද්ද. ඒ නිසා ඒ වගේම දේශපාලන පක්ෂ රටේ මැතිවරණ ක්‍රමය අනුව දේශපාලන පක්ෂ පාලකයෝ පත් කරන්නේ දේශපාලන පක්ෂ මැතිවරණ වලදී ඉදිරිපත් ඡන්දදායකයන් තෝරා ගැනීමක් තිබෙනවා. නිසා අපි කල්පනා 12 ව්‍යාපාරයේ හැටියට මාර්ච් පාලන පක්ෂවලට ඉදිරි මැතිවරණ වලදී මොන විදිහේ මහජන නියෝජිතද පත් කරන්න ඕනි කියලා ඒ තෝරා ගැනීම සඳහා යම් බලපෑමක් නැවත වටයකින් ආරම්භ කරන්න අවශ්‍යයි කියලා. ඒ වගේම මේ රටේ ජනතාවට තමන්ට පාලනය කරන්න සුදුසු අපි අපේක්ෂා කරන ආකාරයේ මහජන නියෝජිතෙක් පත් කරගන්නට ඕන කරන දැනුම ලබා දෙන වැඩපිළිවෙලක් අපි සකස් කරන්නට ඕනේ කියලා. ඒතකොට මාර්ච් 12 ව්‍යාපාරයේ අඛණ්ඩව මේ ක්‍රියාවලියේ ඉන්නවා. හැබැයි අපි මේ මාර්තු මාසේ 28 වෙනිදා විහාර මහදේවී උද්‍යානයේ එලිමහන් රංගපීඨයට කැඳවලා මේ රටේ දිස්ත්‍රික්ක 25න්ම මේ ජනතාව ඒකරාශී වෙලා එක පැත්තකින් දේශපාලන පක්ෂ වලට බලපෑම් කරන්නටත් අනිත් පැත්තෙන් ජනතාවට ඒ අවශ්‍ය තීන්දුව తీරන ගන්න අවශ්‍ය කරන දැනුම ලබා දෙන වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. මේක 28 වෙනිදා උදේ 10ට විහාර මහදේවී උද්‍යානයේ එලිමහන් රංගපීඨයෙන් ආරම්භ වෙන්නේ. උදේ 10 ඉඳලා හවස 4 දක්වා ජනතාව දැනුවත් කිරීමේ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. මේ සඳහා මැතිවරණ කොමිසම, අල්ලස් කොමිසම, ඒ වගේම මානව හිමිකම් කොමිසම සභාව මේ වගේ රාජ්‍ය ආයතන ගණනාවක් මේකට සම්බන්ධ වෙනවා.
ඒ වගේම මේ සඳහා අපි ආරාධනා කළා තියෙනවා මේ රටේ විශ්වවිද්‍යාල යෝජනය කරන කණ්ඩායම් වලට, ඒ වගේම පාසල් වලට මේ අයත් මේ සඳහා සහභාගී වීමට නියමිතව තිබෙනවා. උදෑසන කාලය තුල අපි වෙන් කරලා තියෙන්නේ ඒ කොහොමද පුරවැසියෙක් සවිඥානිකව තීන්දුව తీරන ගන්න කියලා. රාජ්‍ය ආයතනවල සම්බන්ධයට අමතරව සිවිල් සංවිධාන 100කට වැඩි ප්‍රමාණයක් මේ කටයුත්ත සඳහා දායකත්වය ලබා දෙනවා. ඒ නිසා උදේ වරුව දැනුවත් වීම සඳහා ඒ වගේම හවස 4 ඉඳලා 6 දක්වා අපි මේ රටේ දේශපාලන පක්ෂ වලට පණිවිඩයක් ලබා දීම සඳහා සියලු දේශපාලන පක්ෂ වලට ආරාධනා කරලා තියෙනවා. අපි 2000කට වැඩි පිරිසක් අපි සහභාගී වෙයි කියලා හිතනවා පුරවැසියාගේ පැත්තෙන්. ඒ වගේම ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ සියල්ලටම අපි ආරාධනා කරලා තියෙනවා. ජනතාව කොහොමද දේශපාලඥයා පිළිබඳව, දේශපාලන පක්ෂ පිළිබඳව සහ ඉදිරි මැතිවරණ පිළිබඳව කල්පනා කරන්න කියන කාරණේ පිළිබඳව දේශපාලන පක්ෂ වලට පණිවිඩයක් ලබා දෙන්න. ඒ වගේම අපි හිතුවා මේකට රසාස්වාදයක් සහිතව කොහොමද ජනතාවට යම් දැනුමක් ලබා දෙන්න කියලා. ඒ සඳහා අපි සංගීත සඳහාවකුත් පස්වරු 6 ඉඳලා 8 දක්වා එම ස්ථානයේදීම සැලසුම් කරලා තිබෙනවා. මේක සම්පූර්ණම නොමිලේ තමයි ඒ සංගීත සඳහාව සැලසුම් වෙලා තියෙන්නේ. අපි ඒකෙනුත් අපේක්ෂා කරන්නේ මේ රටේ ජනතාවට යම් විදිහක දැනුමක් භාවයක් මේ සංගීතය හරහා ලබා දෙන්නට. ඉතින් මේ පණිවිඩය දෙීම සඳහා තමයි අපි මේ අද මාධ්‍ය සාකච්ඡාවක් හැඳවලා තියෙන්නේ. ඉතින් අපි ආරාධනා කරන මේ රටේ සියලුම පුරවැසියන්ට අපිත් එක්ක එකතු වෙන්න, විශේෂයෙන්ම කොළඹ ප්‍රදේශය ආශ්‍රිතව ජීවත් වෙන හැම පුරවැසියෙකුටම අපි ඒ වගේම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට, වෘත්තීය සමිති නායකයින්ට, ආගමික නායකයින්ට, සිවිල් ක්‍රියාධරයින්ට අපි හැමෝටම ආරාධනා කරනවා මාර්තු මාසේ 28 වෙනිදා ඔබට පහසු වෙලාවක උදේ 8 ඉඳලා උදේ 10 ඉඳලා රෑ 8 වෙනකන් මේ කාලේ පරාසය ඇතුලේ ඔබට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න, මේ රට වෙනස් කරන්න. මේ රටේ ඉදිරි මැතිවරණවලදී සවිඥානිකව ඡන්දය ප්‍රකාශ කරන පුරවැසියෝ බවට පත් වෙන්න, ඒ අවශ්‍ය කරන දැනුම ලබා ගන්න, ඒ වගේම ඒ අවශ්‍ය කරන සමාජ පෙළඹවීම බලපෑම දේශපාලන පක්ෂ වලට ලබා දෙන්න අපිත් එක්ක එකතු වෙන්න කියන විවෘත ආරාධනය මේ වෙලාවේ කරනවා. අපි විශ්වාස කරනවා ඉදිරි මැතිවරණ සාම්ප්‍රදායිකව බලය හුමාරු කරන මැතිවරණ වෙනුවට මේ රටේ ජනතාව අපේක්ෂා කරන, ජනතාවගේ අභිලාෂයන් ඉෂ්ට කරන්න පුළුවන් කණ්ඩායමක් පත් කරගන්නට මේ රටේ ජනතාව ක්‍රියා කරයි කියලා. ඒ වෙනුවෙන් මාර්තු 12 ව්‍යාපාරයේ පෙනී සිටිනවා. ඒ වගේම අපි එදා දවසේ ජනතාවගේ ප්‍රතිඥාවක් ලබා දෙන්නට අපි බලාපොරොත්තු වෙනවා. පබ්ලික් ප්ලෙජ් එකක් ඉදිරියේදී අපි පුරවැසියෝ හැටියට මේ දූෂිත දේශපාලන සංස්කෘතිය අවසන් කළා මේ රටේ ගෞරවනීය දේශපාලන සංස්කෘතියක් ගොඩනගන්න අපේ ලබා දෙන දායකත්වය පිළිබඳව මේ රටේ දිස්ත්‍රික්ක 25ම නියෝජනය කරමින් අපිත් එක්ක එකතු වෙන 2000ක 3000ක වගේ පිරිසක් එක්ක අපි මහජන ප්‍රතිඥාවත් මේ 28 වෙනිදා ලබා දෙන්නට සැලසුම් කරලා තියෙනවා. මම හිතන්නේ දෙමළ මාධ්‍යයෙන් මේ කාරණේ පිළිබඳව අපේ මාර්ගදලා ව්‍යාපාරයේ මෙහෙයුම් කමිටු සමාජික සිවගුරුනාත් මහත්මයා අදහස් දක්වයි. මෙතන அனைவருக்கும் வணக்கம். ஊடகவியலாளர்கள் என்ற வகையிலே உங்கள் அனைவரையும் அன்புடன் வரவேற்கின்றோம். குறிப்பாக மார்ச் 12ஆம் தேதி மார்ச் 12ஆம் தேதி நாங்கள் ஆரம்பித்த இந்த இயக்கத்தை தொடர்ந்து முன்னெடுத்து செல்கின்றோம். குறிப்பாக சிறந்த நட்பண்புள்ள மக்களுக்கு பொறுப்பு கூறக்கூடிய அரசியல்வாதிகளை தேர்ந்தெடுக்க வேண்டும் என்ற நோக்கத்திற்காகத்தான் இந்த நிகழ்வினை நாங்கள் ஆரம்பித்தோம். பல தேர்தல்களை நாங்கள் சந்தித்திருக்கின்றோம். இந்த தேர்தல்களின் போது அரசியல்வாதிகள் எப்படி நேர்மையாக நடந்து கொள்ள வேண்டும், அந்த அரசியல்வாதிகளை எப்படி அரசியல் கட்சிகள் நேர்மையான முறையிலே அவர்களை நியமனம் செய்ய வேண்டும் என்ற விடயத்தில் தான் நாங்கள் ஆழமாக அழுத்தங்களை கொடுத்திருக்கின்றோம். குறிப்பாக விஹார மகாதேவி பூங்காவிலே அமைந்துள்ள அந்த திறந்த வெளி அரங்கிலே நாங்கள் காலை 10 மணி முதல்
இரவு 8 மணி வரை இந்த நிகழ்ச்சியை நடத்த உத்தேசித்திருக்கின்றோம். குறிப்பாக இந்த நிகழ்ச்சியினூடாக பேஃப்ரல் நிறுவனத்தோடு இணைந்த ஏனைய அமைப்புகளும் ஒன்றிணைந்துதான் இந்த மார்ச் 12ஆம் தேதி இந்த இயக்கத்தை நாங்கள் முன்னெடுத்து செல்கின்றோம். குறிப்பாக எங்களுடைய நாட்டிலே இந்த ஆண்டு 2024ஆம் ஆண்டு ஒரு முக்கியமான ஆண்டாக நாங்கள் கருதுகின்றோம். ஏனெனில் பல தேர்தல்களை நாங்கள் இந்த ஆண்டிலே எதிர்நோக்கி இருக்கின்றோம். ஒன்று ஜனாதிபதி தேர்தல், அதன் பின்பு பாராளுமன்ற தேர்தல், அதே நேரத்திலே பிற்போடப்பட்ட உள்ளூராட்சி மன்றங்களின் தேர்தல்களும் உண்மையிலே அந்த ஆளுகைக்கு உட்படுத்தப்பட்ட எந்த ஒரு அரசியல் கட்சியையும் முன்னெடுத்து செல்வதன் ஊடாக அதனை செய்ய முடியும். அதே போல பிற்போடப்பட்ட மாகாண சபை தேர்தல்களையும் அது நடத்த முடியும். எனவே இந்த ஆண்டானது ஒரு தேர்தல்களினுடைய ஆண்டாக இருக்க போகின்றது. ஆகவே தேர்தல்களினுடைய ஆண்டாக இந்த ஆண்டு பிரகடனப்படுத்தப்பட்ட பின்பு இந்த நாட்டினுடைய பிரஜைகள் தங்கள் ஆளுநர்களை அல்லது தங்களுடைய ஆட்சியாளர்களை தெரிவு செய்ய வேண்டியிருக்கின்றது. ஆகவே அந்த தெரிவு செய்கின்ற போது அவர்கள் மிகவும் நுட்பமான முறையிலே தங்களுடைய அறிவை பயன்படுத்தி இதனை செய்ய வேண்டும். இதன் காரணமாகத்தான் நாங்கள் பொதுமக்கள் மத்தியிலே அவர்களுக்கு ஒரு அறிவூட்டுகின்ற ஒரு நிகழ்வாகத்தான் இந்த நிகழ்வினை நாங்கள் 28ஆம் தேதி காலை 10 மணி முதல் மாலை 8 மணி வரை நடத்த இருக்கின்றோம். குறிப்பாக இந்த நாட்டினுடைய பல்வேறு அரச நிறுவனங்களையும் நாங்கள் அழைத்திருக்கின்றோம். மனித உரிமைகள் ஆணைக்குழு, லஞ்ச ஊழல் சம்பந்தமான ஆணைக்குழு, அதே போல தேர்தல் ஆணைக்குழு, அது தவிர்ந்த ஏனைய பல அரச நிறுவனங்கள், பாடசாலைகள், பல்கலைக்கழகங்கள், சிவில் சமூக அமைப்புகள் என்ற வகையிலே எல்லோரையும் அழைத்திருக்கின்றோம். கிட்டத்தட்ட 2000 பேர் இந்த நிகழ்விலே கலந்து கொள்வார்கள் என்று நாங்கள் எதிர்பார்க்கின்றோம். குறிப்பாக காலை 10 மணி முதல் மாலை வரை நாங்கள் அந்த அறிவூட்டும் நிகழ்வுகளாகத்தான் நடத்த இருக்கின்றோம். ஏனெனில் இந்த நாட்டிலே பிரஜைகள் தங்களுடைய ஆட்சியாளர்களை தெரிவு செய்கின்ற போது மிகவும் மதிநுட்பமான முறையிலே தெரிவு செய்ய வேண்டும். ஆகவே அவர்களுக்கு அறிவு இருக்க வேண்டும். அந்த அறிவினை ஊட்டுவதுதான் எங்களுடைய முக்கியமான கடமையாக அமைந்திருக்கின்றது. எனவே எங்களுடைய நாட்டை பொறுத்தவரையில் நாங்கள் ஒரு பாரிய பொருளாதார நெருக்கடியை எதிர்நோக்கி இருக்கின்றோம். அதே போல கடந்த பல ஆண்டுகளாக இந்த நாட்டிலே லஞ்சம், ஊழல், மோசடிகள் தொடர்ந்து இடம்பெற்று வருகின்றன. ஆகவே இந்த நிலையிலிருந்து நாங்கள் ஒரு மாற்றத்தை கொண்டு வருவதாக இருந்தால் ஆட்சியிலும் ஆளுகையிலும் ஒரு மாற்றத்தை கொண்டு வர வேண்டும். நேர்மையான ஆட்சியாளர்களை, நேர்மையான அரசியல் கட்சிகளை, நேர்மையான அரசியல் பிரதிநிதிகளை நாங்கள் தெரிவு செய்ய வேண்டும். ஆகவே அது எங்களுடைய கையில், பிரஜைகளினுடைய கையில், வாக்காளர்களுடைய கையில் தான் இருக்கின்றது. எனவே அந்த வகையில் ஒரு சிறந்த காலகட்டம் வாக்காளர்களுக்கும் பிரஜைகளுக்கும் இருந்து வருகிறது. இந்த நேரத்தை, இந்த காலத்தை நாங்கள் சிறந்த முறையிலே பயன்படுத்த வேண்டும். எனவே ஏற்கனவே குறிப்பிட்டது போல கிட்டத்தட்ட 100 சிவில் சமூக அமைப்புகள் இதிலே பங்கு ஏற்கின்றன. அதே போல அரச நிறுவனங்கள் பங்கேற்கின்றன, பாடசாலைகள், பல்கலைக்கழகங்கள் பங்கேற்கின்றன. இந்த நிகழ்வின் போது நாங்கள் பொதுமக்களுக்கு அறிவூட்டுவதோடு அரசியல் கட்சிகளிடமிருந்தும் ஒரு கோரிக்கை விடுக்கின்றோம். நீங்கள் உங்களுடைய பிரதிநிதிகளை, நேர்மையான பிரதிநிதிகளை தெரிவு செய்யுங்கள், லஞ்ச ஊழலற்ற பிரதிநிதிகளை தெரிவு செய்யுங்கள். அதற்கான அழுத்தத்தை தான் நாங்கள் பிரஜைகள் என்ற வகையிலே கொடுக்கின்றோம். அதே போல மாலை 6 மணியிலிருந்து 8 மணி வரை நாங்கள் ஒரு இசை நிகழ்ச்சியை ஒழுங்கு செய்திருக்கின்றோம். இந்த இசை நிகழ்ச்சி கூட இந்த பிரஜைகளுடைய கடமைகள், அவர்களுடைய உரிமைகள், அவர்கள் எப்படி மக்கள் பிரதிநிதிகளை தெரிவு செய்ய வேண்டும் என்ற வடிவத்திலே தான் இந்த நிகழ்ச்சிகள் ஒழுங்கு செய்யப்பட்டிருக்கின்றன. எனவே இந்த நிகழ்ச்சியிலே நீங்கள் எல்லோரும் பங்கு பெற்ற வேண்டும். அன்பார்ந்த ஊடகவியலாளர்களே, நீங்கள் இது தொடர்பாக உங்களுடைய ஊடகங்கள் வாயிலாக ஒரு சிறந்த பிரசாரத்தை மேற்கொண்டு எங்களுக்கு உதவி செய்யுமாறு நாங்கள் வேண்டுகின்றோம். நன்றி, வணக்கம். මම නිශාන්ත ප්‍රීතිරාජ් මාර්තු 12 මෙහෙයුම් කමිටු සමාජිකයෙක්. අපි 2015 වර්ෂයේ මාර්තු 12 වෙනිදා ආරම්භ වුණු මාර්තු 12 ව්‍යාපාරය මේ රටේ පිරිසුදු දේශපාලන සංස්කෘතියක් ප්‍රවර්ධනය කරන්න, දේශපාලන සංස්කෘතියක් ඇති කරන්න
මහජනයාට පණිවිඩයක් දෙන ගමන්ම ඒ සම්බන්ධ වැදගත්ම පාර්ශ්වන දේශපාලඥයන්ටත් පණිවිඩයක් දෙන ජාතික වැඩපිළිවෙලක් ව්‍යාපාරයක් විදිහටයි කටයුතු කරන්නේ. මේ මාසේ වර්ෂ 9ක් සපුරන මාර්තු 12 ව්‍යාපාරයේ මාර්තු 28 වෙනිදා ඒ දිනය නිමිති කරගෙන නැත්නම් මේ වර්ෂය සැමරුම නිමිති කරගෙන සුවිශේෂ තේමාවක් යටතේ අපි එකට හමු වෙනවා. පිරිසුදු දේශපාලන සංස්කෘතියක් සඳහා එක්වෙමු කියන තේමාව. පිරිසුදු දේශපාලන සංස්කෘතියක් සඳහා එක්වෙමු කියන තේමාව යටතේ අපි මාර්තු 28 වෙනිදා කොළඹ 7 විහාර මහදේවී උද්‍යානයේ එලිමහන් රංගපීඨය තුල අපගේ කටයුතු ටික සිදු කරනවා. විශේෂයෙන්ම එදින සවස 4ට අපි මේ රටේ දහස් ගණනක් ජනතාවට සියලු දිස්ත්‍රික්ක නියෝජක දහස් ගණනක් ජනතාවට ඒක රාශි වෙලා අපේ දේශපාලන පක්ෂවලට ඒ නායකයන්ට සියලු පාර්ශවවලට පණිවිඩයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ පණිවිඩය ගන්න ඒ පණිවිඩය අසන්න අපි සියලු දේශපාලන පක්ෂ නායකයන්ට සංවිධායකයන්ට සහ පාර්ලිමේන්තු නියෝජනය කරන සෑම පාර්ශවයකට අපි ආරාධනය කරනවා. ඒ වගේ මේ රටේ තානාපතිවරු ඇතුළු මේ රටේ විවිධ තීරණාත්මක පාර්ශවවලට අපි ආරාධනය කරලා තිබෙනවා. ඒ වගේම වෘත්තීය සමිති, සිවිල් සමාජ සංවිධාන, වෘත්තීය ප්‍රජාව මේ ආදී සියලු පාර්ශවවලට මේ හා අත්වැල් බැඳගෙන මේ සමුළුව හා සම්බන්ධ වෙන්නට අපි ආරාධනය කරලා තිබෙනවා. එතකොට අපි සවස් 4 ඉඳලා 6 දක්වා ඒ ප්‍රකාශයත් සමගම නැත්තම් මේ ප්‍රතිඥාවත් එක්කලා මේ වැඩසටහන කරන අතර අපි දවස වඩා අර්ථවත් කරන්න විශේෂයෙන්ම දේශපාලන සංස්කෘතියක් ඇති කරන්න ජනතාව තුළ දේශපාලනය පිළිබඳව සවිඥානික බව ඒ අවබෝධය තියෙන්න ඕනේ. ඒ නිසා අපි තීරණය කළා තියෙනවා එදින පෙරවරු 10 ඉඳලා පස්වරු 4 වෙනකන් සවිඥානික දේශපාලන සංස්කෘතියක් සඳහා දැනුවත් කරන ඒ සම්බන්ධව දැනුම ලැබෙන විශේෂ ප්‍රදර්ශන කුටි 18ක් පමණ මේ ස්ථානයේ රාජ්‍යංශය ඒ වගේම රාජ්‍ය නොවන සිවිල් සමාජ සහ පුරවැසි එකමුතු වලට එකතු වෙලා ඒ ප්‍රදර්ශන කුටි සකස් කරලා ජනතාවට ඉදිරිපත් කරන උන්ට ඒවා දැක බලා ගන්න ඒවා හා බද්ධ වෙලා යම්කිසි විදිහක අධ්‍යාපනයක් දැනුවත් බවක් ලබන්නට. ඒ වගේම එදින සවස් භාගයේ රාත්‍රී 6 ඉඳලා 8 දක්වා මේ රටේ තරුණයන්ට විශේෂයෙන්ම සංගීත ක්‍රියාවලියේදී හුඟක් තරුණයෝ අතර ජනප්‍රිය චක්‍ර කියන සංගීත කණ්ඩායමත් සමග මේ රටේ ප්‍රවීණ ගායන ශිල්පීන් කිහිප දෙනෙකුත් එකතු කරගෙන විශේෂයෙන්ම අප මේ කතා කරන පිරිසුදු දේශපාලන සංස්කෘතියක් ඒ වගේම යහපත් ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් රටක් පිළිබඳව අදහසක් ඇතිවෙන ඒ තේමාවට සම්බන්ධ වෙන ගීත කීපයක් එකතු කරගත්ත ගීත සඳාවකුත් සංගීත සඳාවකුත් මේ ස්ථානයේ රාත්‍රී 8 දක්වා නොමිලේ ඉදිරිපත් කරන්නට අපි සූදානම්ව සිටිනවා. ඉතින් මේ රටේ සියලු පාර්ශවවලට විශේෂයෙන්ම දේශපාලඥයෝ, පුරවැසියෝ, රාජ්‍ය යාන්ත්‍රණය, වෘත්තීය පිරිස්, ඒ වගේම සිවිල් සමාජ මේ ආදී සියලු පාර්ශවවලට අපි ආරාධනය කරනවා මේ මාර්තු 12 ව්‍යාපාරය විසින් කරන මාර්තු 28 වෙනි දින මේ වැඩසටහනත් එක්කලා එකතු වෙන්න අත්වැල් බඳ ගන්න මේ රටේ පිරිසුදු දේශපාලන සංස්කෘතියක් ප්‍රවර්ධනය කරන්න සංස්කෘතියක් ඇති කරන්න අපහ අත්වැල් බඳ ගන්න හෙට දවසේ යහපත් රටක් වෙනුවෙන් අපත් එක්කලා එකතු වෙන්න කියන ආරාධනය කරමින් මේ මොහොතේ මා සමුගන්නවා. ස්තුතියි. සුබදසනක් මම දර්ශත ගමගේ මාර්තු 10 ව්‍යාපාරය නියෝජනය කරමින් අද මෙතන කතා කරනවා. කලින් කතිකයෝ ගොඩක් මේ වැඩසටහන ගැන කතා කරා. අපි විශේෂයෙන්ම එකතු වෙලා ඉන්නේ තරුණ ප්‍රජාව නියෝජනය කරමින් අද ලංකාවේ තරුණ පරපුර අතිශය කලකිරීමකින් ඉන්නේ පවතින දේශපාලන සංස්කෘතිය දේශපාලන වාතාවරණය පිළිබඳව. ඉතින් ඒ වගේ වාතාවරණයක් ඇතුළත මාර්තු 12 ව්‍යාපාරය මේ වෙලාවේ කටයුතු කරන්නේ පිරිසුදු දේශපාලනයම නැත්නම් ක්ලීන් පොලිටික්ස් කියන එක රටේ ප්‍රවර්ධනය කරන්න. ඒ වගේම ඒ ගැන වැඩිදුරටත් ජනතාවත් දේශපාලකයන් දැනුවත් කරලා වඩාත් යහපත් ගෞරවාන්විත දේශපාලන සංස්කෘතියක් ලංකාව ඇතුලේ ශක්තිමත්ව පිහිටවන්න උත්සාහයක් දරනවා. ඉතින් මේ මාර්තු 28 වෙනිදා මේ වැඩසටහන සංවිධානය කළා තියෙන්නේ සියලුම පුරවැසියන්ට මේ සම්බන්ධයෙන් දැනුවත් වෙන්න මේ සම්බන්ධයෙන් අපි කොහොමද ක්‍රියාත්මක වෙන්න පුළුවන් විශේෂයෙන්ම ලංකාවේ තරුණ තරුණියන්ට අපේ අනාගතය ශක්තිමත් කරගන්න අපි බලාපොරොත්තු වෙන අපි කැමති විදිහේ හෙට දවසක් වෙනුවෙන් දේශපාලනිකව කොහොමද අපි ක්‍රියාත්මක වෙන්න ඕනි කියන කාරණාව ගැන කතා කරන්න සාකච්ඡා කරන්න එකතු වෙන්න තියෙන ඉඩකඩක් හැටියට තමයි මේ මාර්තු 28 වෙනිදා Rise Up for Clean Politics එහෙම නැත්නම් පිරිසුදු දේශපාලන සඳහා එක්වෙමු
කියන වැඩසටහන සංවිධානය කළා තියෙන්නේ. ඉතින් මේක විවෘත ආරාධනයක් ලංකාවේ සියලුම පුරවැසියන්ට, ඒ වගේම විශේෂයෙන්ම තරුණ ප්‍රජාවට එන්න, එදාට එකතු වෙන්න, කොහොමද පිරිසුදු දේශපාලන සංස්කෘතියක් ලංකාව ඇතුළේ ඇති කරන්නේ. මේක නිර්පාක්ෂික වැඩසටහනක්, සියලුම සිවිල් සංවිධාන එකතු වෙලා කරන වැඩසටහනක්. ඉතින් ඔබ සියලු දෙනාටම එකතු වෙලා කිසිදු දේශපාලන කියන්නේ පාක්ෂික පැත්තකින් නැතුව දේශපාලන ගැන කතා කරන්න, අපි කොහොමද වඩාත් ගෞරවාන්විත දේශපාලන සංස්කෘතියක් ලංකාව ඇතුළේ ක්‍රියාත්මක කරන්න කියන එක ගැන කතා කරන්න තමයි මේ වැඩසටහන සංවිධානය කළා තියෙන්නේ. තව කෙනෙක් අපි පොඩ්ඩක් සමාවෙන්න ඉංග්‍රීසියෙන් කරන්න පුළුවන් අපේ නදීෂාන් පෙරේරා මහත්මයා අපේ පාර්ලිමේන්තු නියෝජනය කරන ප්‍රධාන පෙරේ සියලුම දේශපාලන පක්ෂවල එහි සංවිධායකයන්ට ජාතික සංවිධායකවරු සහ ලේකම්වරුන්ට ඇතුළු පිරිසට අපි ඒ වගේම අපි මාර්තු 12 ව්‍යාපාරය යටතේ පාර්ලිමේන්තු මන්ත්‍රී සාමූහිකයක් තියෙනවා. ඒ සමාජික පාර්ලිමේන්තු මන්ත්‍රීවරු එහෙමටත් ආරාධනය කළා තියෙනවා මේකත් එක්ක එකතු වෙන්නට. ඔව් කීප පොලක් දැන් තහවුරු කරනවා. මම හිතන්නේ අදත් එක දවසක් ඇතුළත අපිට යම් තත්ත්වයක් වාර්තා කරගන්න පුළුවන් වෙයි. Yes. almost කවුරුත්
කොහොමද හඳුන්වා දෙන්න ඕනේ? ආයතනයේ නම ඔයගොල්ලන් කිව්වද? හරිද? Good morning. I'm Nadishani Pereira, co-convener of the March 12th movement. First of all, I want to apologize for keeping you waiting. I'm really very sorry, and thank you very much for coming today, and thank you very much for staying on. So today, we are here to make a very special invitation to everyone, all the citizens in Sri Lanka. We know that this year is a critical year in terms of people electing their representatives to make critical decisions about the future of the country. And we also know that the country is in a critical situation. We are trying to recover from the economic bankruptcy that we faced. We still don't know how much we can do that. We know how the pain is at the ground level. We know how our brothers and sisters around the country, the people, mothers and fathers, are still striving hard to make ends meet, feeling the pain of the economic crisis. We also know the people's uprising that took place in 2022 in response to the economic crisis, where people came together and asked for a change. People asked for a system change. This is because people understood that the economic crisis was a result of a governance crisis, that it is the reason. It was a preventable disaster. It is the problem with our governance that led to this. So therefore, people wanted a change. Now the question is this change happening? Governance means, how the country is run, what principles are there, whether there is transparency, whether there's accountability, whether there's integrity in the way the country is run. We know we elect our representatives to take very critical decisions about the country on behalf of the people, about our public resources. These decisions affect the lives of people. They affect the future of our country. So in this sense, the question was whether the cost for you. You uphold principles of transparency. You are answerable. You are accountable. You are protecting the rights of the people. You're protecting the norms of democracy, because this country is within the democratic framework. So you have to protect the rights, the democratic rights of the people. So we see that there's a problem here. All the people talk about, even the politicians talk about the fact that politics need to change, that there is corruption, there is lack of goodwill in politics. So this is, if we are to make that change, so if we are to then recover as an economy, recover as a society, then we had to address the root cause that led to the problem. And we've understood that the root cause is connected to governance, that is connected to then governance and to the politics. So therefore, then if we want to make a change, this year is a critical year. It's for the people. Are you going to think differently? Are you going to allow any person to buy your vote? No. Or are you going to uphold the right criteria when you select your representative? For the political parties, are you going to
Are you going to name candidates that uphold the criteria of honesty, integrity, social consciousness? Or you just put the person who you think, can get more vote, or, are you clean in terms of campaign financing? So we also, as a people, want to highlight that we want we understand and we demand that there has to be a change in governance and governance reforms if we want economic reform, if we want economic recovery. Now, to give all these messages, the March 12th movement has organized this public event on the 28th of this month, that is this Thursday, at the Vihara Mahadevi Park. It is a place where we celebrate the principles of good governance, of clean politics, of democracy, and what the Sri Lanka we want to see. What is the change we want to see? So from morning hours, there will be stalls. Where the purpose of it is to share knowledge under these topics. It's civic education, because at the end of the day, do we really understand what we mean by a system change? What are the elements of system change? What do you mean by public trust doctrine? What are the types of what are the elements of good governance? What are these democratic rights? What are the rights citizens have? What are the rights in our constitution? So in these stalls, we will have all these different subjects, organizations working, and we also have public institutions joining us. The Election Commission will be there, Human Rights Commission will be there. We will, and in fact there will be on the spot support, where they will take complaints for citizens. There we also have a legal aid clinic there, where organizations and lawyers will be there to freely provide legal advice. If you're a victim of corruption, there will be a right to information sort of a hub, where again we will give you knowledge about how to use the RTI Act, how to use the right to information form. We can support on the spot right to information forms, and also there will be a place where anyone come in there can voice their opinion about what they want to see in the country, like a place for you to give your voice cut, another place for you to give your vote about what are your priorities for the country. How do you rate the current parliament? What are the key things you want to see in the next person you are going to vote for, maybe the president or as a parliamentarian? So this will be an interesting place from 10:30 a.m. onwards until about 7-8. Those stalls will be there waiting to share knowledge with you, provide services for you. And if you want to register with us for further knowledge or further programs in your areas. And then from 4 onwards, 4 to 6, we have an official event where we have invited a couple of very esteemed speakers. There are people who are passionate about this subject. They are going to talk to you about why governance reforms are essential for economic recovery, why democracy is essential for equitable socio-economic recovery, what is the role of a public representative, what should be the role, and what is the role of the citizen. And also we have a young person who is still a child, who is going to tell about what is the Sri Lanka they see and what is the role young people want to play. And after this, we will have a musical show, and in this we are targeting songs for change, songs that talk about the change we want in this country, what it should be, the aspirations of the people. So it is a beautiful day organized to highlight the theme. The theme of our event is Rise Up for Clean Politics. It is rising up for yourself. It is rising up for your country, for your future. Without cleaning up politics, we are not going to recover the economy, or we are not going to become a developed nation, or we are not going to be able to have our rights, because we know there is a problem there. So this is a moment for all of us together, give this message out to those in governance, to the political parties. All of those people will also be invited to one another, to encourage other citizens not to just take their vote lightly, not to take their civic duties lightly, but to come and understand, learn
spread awareness. So we earnestly invite you to come, learn things, and also be part of the main speaking event where you will learn a lot of things. And then in the spirit of brotherhood, be part of the musical show where we use arts to give out this message. We need your participation, and it will give a strong message. And it is just a start of the March 12th movement of our program for this year, which is a critical year that will determine the future of our countries. So thank you very much.